සුබ දවසක් ඔයාලට. කොහොමද ඉතින් ගොඩ දවසකින් ඔයාලා හමුවට ආවේ? අද තියෙනවා ලස්සන පැළ තුනක පැකේජ් එකක්. අපි බලමුද ඒ පැකේජ් එක මොකද්ද කියලා. ඉස්සෙල්ලාම තියෙන්නේ මෙන්න මේ ෂෙරාඩ් වයිට් ගහ. මේක කට් කරගන්නත් පුළුවන්. අඩියකට වඩා උසක් යුක්ත මල් දෙකයි පොහොට්ටුවකුත් එක්ක තියෙන හොඳ නිරෝගී පැළයක් මේක. ඉතින් ඒ පැළේ තියෙනවා. ඊළඟට තියෙනවා ඇබ්සලියුට් එකක්. ඒකත් අඩියකට ආසන්න උසකින් යුක්තයි, මල් දෙකක් එක්ක මේ හොඳ නිරෝගී පැළයක්. ඊළඟට තියෙන්නේ ලස්සන සීඩ් එකක්. නේ මල දැන් නම් චුට්ටක් පර වෙන්න ඇවිල්ලා. ඒකේ රතු පාටින් වගේ දාර දාලා තියෙනවා. පේනවද දන්නේ නෑ අවුවට. කලර් එක ඇවිල්ලා ඒක කියන්න බෑ, සුදු රෝස ඒ වගේ නිකන් මික්ස් වෙච්ච ලස්සන කලර් එකක් තියෙන්නේ. ඒකත් හොඳ නිරෝගී පැළයක්. කට් කරගන්නත් පුළුවන්. ඒක සීඩ් එකක්. මේකේ පළවෙනි මල, මේ ඊට පස්සේ මල් කොහොම වෙයිද දන්නේ නෑ. ඉතින් වෙනස් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඔය ලස්සන පැළ තුන තමා තියෙන්නේ පැකේජ් එක විදිහට. මේ පැකේජ් එක වෙන්නේ පැළ තුනම රුපියල් 2500යි. කැමති කෙනෙක් ඉන්නවා නම් මගේ WhatsApp අංකයට මැසේජ් එකක් තියලා මේ පැළ ටික වෙන් කරගන්න පුළුවන්. හොඳට මුල් ඇදලා තියෙන්නේ. ඊළඟට මේ තව පැළයක් තියෙනවා. ඒක තනියෙන් දෙන්නේ. මේකත් ඇවිල්ලා සීඩ් එකක්. මේකේ මගේ ෂෝට් වීඩියෝ එකක් තියෙනවා බලන්නකො. මේක හරිම ලස්සන මලක්. මේකේ මේ කඳ පැළයක් හදපු එකක්. දැන් මල් දෙකක් තියෙනවා. මේක මල ගොඩක් ලොකු වෙනවා. ඒ වගේම හරි ඝනකමයි මල. හරිම ලස්සනයි. මම මේකෙන් පැළ ඉස්සර ගොඩක් සේල් කරා. මේ වීඩියෝ එක දැකලා කට්ටිය ගොඩක් මට කතා කරලා ඉවරලා ඒකේ පැළ ගත්තා. ඉතින් මේ ඒ ගහ මේ තියෙන්නේ. ඒකත් හොඳට නිරෝගීව හැදිච්ච ගහ. ඒක රුපියල් 900කට ඔයාට ගන්න පුළුවන්. කැමති කෙනෙක් ඉන්නවා නම් මට ඇමතුමක් දීලා මැසේජ් එකක් දාලා ඒ පැළෙත් වෙන් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා හැම දෙනාටම සුබ දවසක්. ගිහින් එන්නම්.